හොඳටම ලව් එක දාලා. ඇටි ඇටි ඉතින් අරපන්. අරපන් අරපන් ඉතින් ලව් එක ඇටි ඇටි අරපන්. ඉතින් ගිහිල්ලා කොහමද මේ ලහුමෙන් පාරක් පැනලා ගහපන් පිටිපස්සට බල්ටියක් එහෙම ගහලා පෙන්නපන්කෝ. බණ්ඩෝ ගහපන් බල්ටියක් ටක් ගාලා. තව පාරකුත් දාලා පෙන්නපන් බල්ටියක් ගහපන්කෝ බණ්ඩෝ. තව පාරකුත් දාලා පෙන්නපන් බල්ටියක් ගහපන් ටක් ගාලා ගහපන්. අරේ නෑ නෑ අම්මිගේ ඇඟේ මේ අපේ මං අම්මි කියන්නේ කොහමද සීයලාගේ කාලේ වැරදි මිනිසුන්ට උල තිබ්බ විදිය පෙන්නපන්. ඒක යන මම සීයලා අත්තල කාලේ වැරදි වෙච්ච අයට පැරණි කාලේ උල තිබ්බ විදිය පෙන්නපන් බලන්න කට්ටියට බලන්න. අර. උලේ ඉඳන් නෝනලාට මහත්තලාට ඒ අර නේ වෙන දුර ගිහිල්ලා. බලන්න. බිමටත් බෑලා නැගිටලා අත උස්සලා සලුට් එකක් දෙන්න කට්ටියටම පින් කුසල් ලැබේවා කියලා දීලා ඔය ලොකු නෝනාලා මහත්තයලා ඉන්නවා ගිහිල්ලා ඉල්ලාපන් එක රුපියල් 400-500ක්වත් ඒ අවදට කෑමේම කන්න. ඒ ගිහිල්ලා ඉල්ලාපන් බලන්න. ගොඩක් දුර ගිහිල්ලා කුකුර. Shivanya Shivanya මං ශිවන්‍යා ගහගත්ත ෆොටෝ ටික. ගන්න නෑ තාත්තලාට බලන්න ෆොටෝ ටිකක් කොහොම තියලා ගන්න. හරි ලස්සනයි නේ ෆොටෝ. අම්මෝ. කපල දවස් වලටත් හොඳයි. දුක ගියා කියලා වැලි බින්දුවක්වත් ගෑවෙන්නේ නෑ. අල්ලලා බලන්න. නෑ හරි සිනිඳුයි මේක ඔව්. ගෑවෙන්න ඇලෙන්න කිසිම දෙයක් නෑ හරි සිනිඳුයි. කකුල් දෙක වල අල්ලන. කොහොමද ඇස් දෙක? අර අම්මෝ. බලන්න. නෑ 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 පොඩකින් පොඩකින්. නෝනලා මහත්තයලා තෑගි ටිකක්වත් දීලා යන්න බලන්න. බහපන්. ඔයාලා පලයන් බිමට බහැලා. කට්ටියට බලන්න. පලයන්. නම් මට බයයි දාලා බය නැතුව දාගත්ත මේ. නෝනා තමයි ඒක රුපියල් 500ක් විතර දෙන්න ඕනේ. ඒ දැන් ලොකු නෝනා ඉඳ තමයි මේ ඔක්කොම ටික ආවේ. ඒකනේ. ලොකු නෝනාගේ දරුවෝ මුණුපුරෝ ඉන්නේ ඔක්කොම. මේ දෙන්න හොඳයි. මේ කතා. ලොකු මහත්තයා. ලොකු මහත්තයා ගාවට නැගපන්. ෆොටෝ දාලා දෙයි රුපියල් 500ක්. මේ දෙනවා.